Hi guys, අද මම ගියා අද ඉඳන් පටන් ගත්ත කොළඹ ඉන්ටර්නැෂනල් බුක් ෆෙයා එකට. මේක සැප්තැම්බර් 27 ඉඳන් ඔක්තෝබර් 6 වෙනකන් තියෙනවා. ඉතින් මේ වගේ පොත් ගොඩක් ඔයාලට ඒකෙන් ගන්න පුළුවන්. මට හම්බුණා මේ හැරි පොටර් බුක් එක. ඒකේ ඇතුලේ අර ඔයාලට පේනවා වගේ එක එක දේවල් තියෙනවා. අර අපිට නිකන් ඇරලා බලන්න පුළුවන්. අනේ මට කියන්න තේරෙන්නේ නෑ. අර ඔයාලට තේරෙනවද අර හැරි පොටර්ට හම්බෙන ලෙටර් එක තියෙනවා. ඒ වගේ ඇතුලේ එක එක විදිහේ දේවල් තියෙනවා. හරිම ලස්සනයි. මේක ටිකක් ගණන්, මට හරියටම ප්‍රයිස් එක මතක නැහැ. ඉතින් ඒ වගේ බුක්ස් එහෙමත් හොයාගන්න තියෙනවා මේකේ. ඊට පස්සේ මේක මං ගත්ත කලර් පෙන්සිල්ස් වගයක් ඒ වගේ දේවලුත් ගොඩක් අඩුවට අපිට හොයාගන්න පුළුවන්. ඉතින් මේ ඉන්නේ මම. ඉතින් අපි දැන් බලමු මං මොනාද ගත්තේ කියලා. මුලින්ම මං මෙන්න මේ Diary of a Wimpy Kid කියන එක ගත්තා. මම ඉස්කෝලේ යන කලින් ඉඳන් පොත් කියවපු කෙනෙක්. හැබැයි මං මේ පොත් එකක්වත් කියවලා තිබ්බේ නෑ. ඉතින් මං හිතුවා මේක කියවන්න ගන්න ඕනේ කියලා. මේකේ ප්‍රයිස් එක වුණේ 1895ක් වගේ. හැබැයි මේකට 10% ඔෆ් එකක් තිබ්බා. ඒ නිසා ගාන අඩු වුණා. ඉතින් ඔයාලට පේනවා වගේ ලස්සන ස්ටෝරි බුක් එකක්. මං ඊළඟට මං ගත්ත මේ Good Vibes Good Life කියන එක. මේකත් කියවලා බලන්න ඕනේ හොඳයි කියලා හිතනවා. මේකේ ප්‍රයිස් එක වුණේ 2250යි. මේකටත් ඔෆර් එකක් තිබ්බා 10%ක් හරි 15ක් හරි, හරියටම මට මතක නෑ. ඊළඟට මං ගත්ත ෂර්ලොක් හෝම්ස් බුක් එක. මේක මං ළඟ නැහැ. අනිත් හැම පොතක්ම මං ළඟ තියෙනවා. මේක විතරක් මං අරන් තිබ්බේ නැහැ. ඒ නිසා මං ගත්තා මේක කියවලා බලන්න. මං හරිම ආසයි ෂර්ලොක් හෝම්ස් ෆෑන් කෙනෙක් මං. ඉතින් ඒ නිසා මේකත් මං ගත්තා. ඊළඟට මං මෙන්න මේ කලරින් බුක් එකක් ගත්තා. අර මැන්ඩලා ආර්ට්ස් වගේ තියෙන. මං ඒ වගේ එකක් ට්‍රයි කරලම නෑ. ඒ නිසා මං ඉතින් අරගෙන බැලුවා කලර් කරලා බලන්න ඕනේ කොහොමද කියලා. මේකේ ප්‍රයිස් එක 975. මේකට 20% ඔෆ් එකක් තිබ්බා. ඊට පස්සේ මේ හස්බන්ඩ් ගත්ත බුක් එකක් ව්‍යවසායකත්වය කියලා. ඒක රුපියල් 900ක් වුණේ. හැබැයි ඒකටත් 15% ඔෆ් එකක් තිබ්බ මට මතක විදිහට. ඒ වගේ ඔයාලට හැම පොතකටම 10%, 20%, 15% ඒ වගේ ඔෆ් හැම කඩේකම ෂොප් එකකම වගේ තියෙනවා. ඉතින් ඒ නිසා මට හිතෙනවා හොඳයි කියලා. මේ තව පොතක් ඒකත් හස්බන්ඩ් ගත්තේ. ඊළඟට මම මේ ස්ටිකි නෝට්ස් දෙකක් ගත්තා. මේ එකක් 150යි. ඊළඟට මම මේ පොඩි නෝට් බුක් සෙට් එකක් ගත්තා. මේකේ තුනක් තියෙනවා. මේ තුනම රුපියල් 100ක් වුණේ. ඒ නිසා මං ඒක ගත්තේ. ඊළඟට කලරින් පෙන්සිල් වගයක් ගත්තා. මේක පැස්ටල් කලර් පෙන්සිල්ස් වගයක්. මේක රුපියල් 750යි. හැබැයි මේකෙන් ඔෆර් එකකින් තිබ්බ නිසා අඩු වෙලා රුපියල් 600ක් තමයි වුණේ. මේ ටික තමයි ඉතින් මං ගත්තේ.